ඉන්දියාවේදී අපි කාපු මයියොක්කා. මේ තැඹූ මයියොක්කා අපිට හමුවන්නේ ඉන්දියාවේ චෙන්නයි නුවර MC road වෙළඳ වීදියේදී. අපි නම් සාමාන්‍යයෙන් මයියොක්ක තම්බන්නේ පොතු ඇරලා. ඒත් මේ මයියොක්කා පොතුත් එක්කම තම්බලා. MC road එහෙම නැත්නම් මොනිගර් චොවල්ටි රෝඩ් වෙළඳ වීදිය තිබෙන්නේ ඉන්දියාවේ උතුරු චෙන්නයි වල ඕල්ඩ් වෂර්මන් පෙට් වල. මේ වීදිය හරිම ජනාකීර්ණයි. වෙළඳ වීදියට පැමිණෙන අයට මේ වගේ මයියොක්කත් කන්න පුළුවන්. ඉතින් ඉන්දියාවේ රසබර තොරතුරු තවත් ඉදිරියට. අපිත් එක්ක එකතු වෙලා ඉන්න.